ආයිබෝවන් අපි අද රස නිවසින් රසවත් බිත්තර හොද්දක් හදන්න යන්නේ. මේ බිත්තර හොද්ද පාන් කරන්න හරිම රසවත්. අපි බලමු මුලින්ම ඕන කරන්නේ මොනවද කියලා. මේ තියෙන්නේ තම්බල රත්ත බිත්තර තුනක්. බිත්තර හොඳට තම්බල ගන්න රතු ගලවලා මේ බිත්තර තම්බනකොට උරුලන්ට වතුරේට ලුණු ටිකක් දාලා බිත්තර හොඳින් රලවලන්න පහසු වෙනවා ඒක නිසා. තට්ටාලි ගෙඩියක් රපා ගන්න. බීලුණු ගෙඩියක් රපන්න. සුදු ලුණු බිඩ් දෙකක්. අවමිරිස් තරල් දෙකක්. සීන්ව රපා ගන්න. කරපිංචා ඉති දෙකක්. රාම්පේ කෑල්ලක්. ලුණු රස අණුව. තුරුඳු පොතු මිරිස් කුඩු මේස හැන්දක් තුන පහ කුඩු තේ හැන්දක් කහ කුඩු තේ හැඳි කාලක් අපිට මේ ලුණු සුදු ලුණු ටික ටෙම්පරේචර් ගන්න පොල් තෙල් මේස හැන්දක් විතර ඕන කරනවා. පොල් කිරි කෝප 2.5 ප්‍රමාණයක්.